සිද්ධ වෙන්නේ අද දින අපේ ගෙදර මේ මාල්‍යක්කේ ගෙදර. ඊට පස්සේ පහුවදා උදේ 10ට අපි තරංගිණි චිත්‍රපට ශාලාවට අරන් යනවා. ඒක එතන ඉඳලා හවස වෙනකන් තියෙනවා. ඊට පස්සේ උදේ 9 ඉඳලා නිදහස් චතුරස්‍රයේ සියලුම වැඩ කටයුතු කරගෙන යනවා. අක්කා ගැන මතකයක් කියනවා නම් ඉතින් එයා චිත්‍රපටය නිළියකට වඩා අපිට හරි වැදගත් වෙන්නේ අම්මා කෙනෙක් වගේ. අපි මේ ප්‍රශ්න ඔක්කොම විසඳුවේ එයා තමයි. අම්මා නැති වුණාට පස්සේ එයා තමයි ගොඩක් පවුලේ බර කරට ගත්තේ. ඉතින් දැන් ඉතින් කවුරුත් නෑ.